Hello guys, welcome back to my YouTube channel. මේ තමයි මගේ ස්ටඩි ටේබල් එකට පේන විව් එක. අපේ දවස ප්‍රොඩක්ටිව්ලි විදිහට මැනේජ් කරගන්න මම යූස් කරන මෙතඩ් එකක් තමයි to do list එකක් ලියන එක. ඒකෙන් අපේ ටයිම් වේස්ට් එක අඩු කරන්න පුළුවන්. තස්මාහි භූතානි සාමේත සබ්බේ. පිරිත් දාලා අපි දවස පටන් ගන්නවා කියන්නේ අපිට පීස්ෆුල් කාම් මයින්ඩ් සෙට් එකකින් අපිට දවස ස්ටාර්ට් කරන්න පුළුවන්. මේ තමයි අපේ මිදුලට පේන ලස්සනම ලස්සන විව් එක. මේ දවස්වල මම ආසම දේ තමයි ඉන්ඩෝර් ප්ලාන්ට්ස්. මං හිතනවා ගොඩාක් අය ඒ සබ්ජෙක්ට් එකට හරි ආස ඇති කියලා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මගේ ග්‍රැටිටියුඩ් ජාර් එක 2026ට මම හදපු. මං හිතනවා චූටි කාලේ ගොඩක් අය ආසාවෙන් එකතු කරන්න ඇති මැජික් වලට කියලා. මං තාමත් එකතු කරනවා. ඔයාලට දැන් ඔයාලගේ ආදරණීය ජානුගෙන් බැක්ග්‍රවුන්ඩ් මියුසික් එකක් විදිහට එයාගේ ලස්සන වොයිස් එක අහන්න පුළුවන්. මං දන්නවා ඔයාලට මගේ වොයිස් එක අහගෙන ඉන්න අමාරුයි කියලා. ස්කිප් කරා කියලා දන්නවා. ඔයාලා දන්නවද මට තියෙන විශේෂ හැකියාවක්? මට පුළුවන් මං ආසම සින්දුව දවසම වුණත් රිපීට් කර කර මාසයක් වුණත් අහන්න මට හැකියාවක් තියෙනවා. ඊට පස්සේ මගේ ලස්සන ගීත ගායනයත් සමග ජර්නලින් කරන්න මම පටන් ගත්තා. මේ ඉන්නේ චූටි කාලේ මං. Lily, say hi. Say hi. Say hi, everyone. Lily, say hi. Good morning. Say good morning. Lily, say good morning, everyone. Call. Call, call. Call, Lily. Call. අනේ කෝ අනේ. කෝ. ඔයාලා ඒ දැක්කේ අපේ ගෙදර පණ්ඩිතම පණ්ඩිතම කිටි. දැන් ඔයාලට දිස්වෙන්නේ මගේ ඇන්තූරියම් වගාව. මං දැන් ඒකට අපේ තාත්තා ගෙනත් දුන්න දම් කැටද නිල් කැටද කියලා මට හරියට මතක නෑ. අන්න ඒවා දාන්න තමයි මම යන්නේ. එතකොට ඕකේ ඇන්තූරියම් මල් ගොඩාක් හැදෙනවා. මේ පිච්ච පැලේ ක්‍රෙඩිට් එක නම් දෙන්න ඕනේ අපේ තාත්තට. ඔයාලා මගේ YouTube channel එක ලයික් කරලා, කමෙන්ට් කරලා, සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. මේ ඉන්නේ අපේ චූටි ලිලි. ඔයාලා මට ඉන්ඩෝර් ප්ලාන්ට්ස් ගැන, එතකොට මල් වගාව ගැන ඔයාලා දන්න ඒවා කමෙන්ට් සෙක්ෂන් එකේ දාගෙන යන්න. එහෙනම් ආයෙත් ව්ලොග් එකකින් හම්බෙමු. ආදරේ..